අපි යන්නේ කොහෙද යන්නේ කියපන් කොහෙද යන්නේ හරිත කන්දේ පාර දන්නවද දන්නේ නැහැ Google අක්කගේ පිට තමයි Google අක්කගේ පිටින් තමයි අපි යන්න බලන්නේ තාම ඉන්නේ මේ කොහෙ රුවන්වැල්ල ලයින් එකේ තමයි අපි ඉන්නේ තාම බලමු ඔයගොල්ලන්ට ගිහිල්ලා යන ගමන් අතරමැදි තව වීඩියෝස් ටිකක් දාන්න අපි ගිහිල්ලා දාමු බලාගෙන ඉන්න අපිත් එක්ක අද දවසේ තිවංග තමයි හොඳම ආතල් එක දුන්නේ ඩයල් එක මොනවාද අමතකුනේ උඹට මචං මට අමතකුන්නේ හා බෑග් එක මම විතර දානවා බෑග් එක ඔව් බෑග් එක යාට ඉන්නෝනේ කොහොනේ විතර ඒකනේ බෑග් එක මම ඉතින් ගෙදර දානවා පවුනේ වෙන මොනවද නැහැ එතන අපි කන්නගෙන බඩු ටික කන්නගෙන බඩු දැන් කලින් ගත්තා ඇත්තද ඔන්න ඕක තමයි මිත්‍ර උන ආතල් එක දැන් මෝඩ අඳින්න නැතුමකුත් නැහැ මෝඩ දැන් ඉන්නගෙන උපන් නැතුම පිටින් ඉන්න කියලා තියෙන්නේ අපි බල ඔව් උපන් නැතුම පිටින් කොල්ලා ඉඳී අද දවසේ අපි ආවා හරිත කන්දට ඉතින් මේ තාම තිවංකගේ බෑග් එක හොයන තිවංක මං හිතන් ගෙනාවා නේද තිවංක බෑග් එක අම්මට කියලා අම්මට තියලා ඇවිල්ලා වෙන මොනවා කියන්න නෙමෙයි අම්මට තියලා ඇවිල්ලා ඕලන්ට බලා ගන්න ඉන්න හන්ද මෙන්න දැන් ඒ හැරි තමයි අපි ගෑම් කරන් හිටන් ඉන්නේ කට්ටියක් ඇවිල්ලා තව ගිහලා බලමු අපි මොනවාද මාවනම් ගන්න මම ආතල්ලන් දෙන්න වැඩක් නැතිවා ඔයා වරගෙන ඉවරයි අපි දැන් යන්නේ හරිත කන්දට කොමර වාහනේ මාවා තිවාගේ ඩ්‍රයිවිං හොඳ නිසා මේ අපුතේ FB දාන්න ඕනේ අපි ආව මේ නවසීලන්තෙට පොඩ්ඩක් මේ හදිස්සි තමයි එන්න උනේ හැබැයි වීසා නැහැ මේ හදිස්සි එන්න වුණා මේ බොහොම අමාරුවෙන් ආවේ ඇත්තටම මේ ප්ලෑන් කරලා ආවේ නෑ නමුත් එන්න වුණා මේ නිව්සීලන්ත වල අපි මේ හයිකින් පාරක් යනවා හරිම ලස්සනයි මේ ඔයාලට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කාම හදිසිය කියන්නේ ඒ හදිසිය තරමට තිවංකගේ බෑග් එකක් අමතුණා කියන්නේ ඇත්තම කතන්දරේ එයාපෝට් එකේ දාලා ඇවිල්ලා ඉතින් දැන් කරන්න දෙයක් නැහැ දැන් ඉතින් උපන් නැතුම් පිටින් ඉන්න කියනවා අපි දැන් හරිත කන්ද උඩට යන්න හදන්නේ ගිහිල්ලා බලමු කොච්චර වෙලාවක් යනවද කියලා බලමු ගිහිල්ලා ඕගලන්ට විස්තර කියන්න භාගය දුරට අපි නැගලා ඉන්නේ දැන්. හාෂන වෙන දෙයක් මානක නෑ තාම. මීදුම වැහිලා යන්න හදන මීදුමේ. අපි ඊට කලින් හොතියා. අපි ඊට කලින් උඩට යන්න බලන්නේ. තව චුට්ටයි. ගිහිල්ලා බලමු. ලස්සනයි වට පිටාව නම්.
හරිත කන්දේ ඕගොල්ලන්ට බලාගන්න දාන්න මේක මේ මීදුමෙන් වැහෙන්න කලින් ලොකු මීදුමක් කෙනවා කන්ද මං හිතන්න පහල අපිට බලාගන්න පෙරීම අපි තම කන්දල් චුට්ටක් කරන්න තිරවා ලොකු මීදුමක් මිදුම් ඔක්කොම සම්පූර්ණ පහළ වැහිගෙන යන්නේ එයින් තමයි ඔයගොල්ලන් මේ බලාගන්න දාන්නේ තව චුට්ටයි ඔය ගිහලා බලමු උඩටත් තව තියෙනවද ආතිබා අඩ තව ටිකක් තියෙනවානේ ඉවරයි කිව්වට ඉවරමන්නේ තව තියෙනවා අපිට යන්න දැන් නම් happy හරි ඔයාලට පේනවා නම් අපි මේ හරිය තමයි අපේ ටෙන්ට් එක තියෙන්නේ අලු පාටට ඔය ආවේ මේ පැත්තේ මේ පැත්තට මේ ඉදම සම්පූර්ණයෙන් වැහිලා හරිද උඩ බලමු තව තියෙනවා වගේ ගිහලා බලමු යන්තම් ගල මුදුනට යන්නේ අපි හර්ෂය තාම පේන්නේ බඩ විතරයි පොරගේ පොර හදේ යන්න මමත් එහෙමයි හරි යන්තම් ආව බොහොම අමාරුවෙන් අමාරු මන් නෑ ඉතින් මාන්සි අයිනට එන්න බා හරි ඔන්න හොමයි විව් එක ඔයත මීදුම වැහිගෙන යන්නේ හරියටම 360ක විව් එකක් වටේටම බලන්න පුළුවන් යන්නයි තියෙන්නේ බලමු මේ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා කොහොමද විව් කියලා මේ පැත්ත තනි කරම හෙලා මේ පැත්තත් ඒ වගේ බලන්න මේ තව චුට්ට නැගපන් ෂේප් කියන්න එපා ආතල් නම් දෙන්න එපා ඔයා මට ආතල් බා ආතල් කනවා කාලා හරියන්න නැගපන් ඕක බඩ හරිය වරෙන් යන්න අර උඹ ඉඳන් උඹ යකෝ උඹ පොට්ට රෙස් කියලා රෙස් කරේ මේක තමයි සිරාට පට්ට අමාරු නැත්තම් මං කී ඉන්න නගිනවා බා ඔන්න ඔහම තමයි අපේ හර්ෂ හරිත කන්ද නැග්ගේ අර හරි ලස්සනයි එනේ මාර ලස්සනක් තියෙනවා ඉන් පොදයක් යනවා මං හිත පල්ලෙට වහින හොඳටම
අපි ඉතින් පල්ලෙන් බයින්නයි යන්නේ දැන්. පහළට බහින්න හදන්නේ. දැන් මේ පැත්තේ මීදුම නෑ. ඔන්න view එක මේ පැත්තේ. වැස්ස පොඩ්ඩක් අද ගන්න කලින් අපි පොඩ්ඩක් පල්ලෙහාට බහින්නයි හදන්නේ. දැන් අද රෑ කැම්ප් කරන්න අපි එතන පල්ලෙහා. අපි පල්ලෙහා වීඩියෝ ටිකකුත් ඔයගලන්ට ගෙනල්ලා දෙන්නම්. මේ පැත්තේ ඉර හැංගිලා තියෙන්නේ. බලමු වහින්න කලින් අපි ඉක්මනට පල්ලෙහාට බහින්නයි හදන්නේ. ඔන්න අපි ඉන්න තැන දැන් කුඩෙල්ල කාලා හොඳට විඳවලා තියෙන්නේ. මෙන්න අපේ හර්ෂට ෂොට් එක දීලා තින්නේ. අපි කොහෙද දන්නේ මේ හරි පුතා අපි දැන් පොඩ්ඩක් අතවයි හොදගෙන එන්න. ඔන්න අද අපිත් එක්ක ඉන්න වජිර අද කුක් විත් වජිර මිස්ටර් වජිර අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා කියනවාද ඔයා කොහොමද මේවා මේ හදන්නේ කියලා? ඇත්තටම මේ මොකද අපේ ප්‍රේක්ෂකයන්ට කියන්න ඕනේ කොහොමද මේවා හදන්නේ කියලා? ඔව් මගේ වයිෆ් ඉඳ තමයි මේක ඇත්තටම හදන්නේ. මොකද වයිෆ් ඒ කියන්නේ වයිෆින් ගුටි කනවාද ඔයා මේක හදද්දි හැමදාම? ගුටි කන්නේ නැහැ. ඉතින් මේ මම නිකම්ම අද වැඩ ඇරලාම කුස්සියට යනවා. කුස්සියට ගියාම නිකම්ම ඒ කියන්නේ වයිෆ් වගේ වැඩි ගන්නවද? නෑ වැඩ කරන්නේ නැහැ. යා පොඩ්ඩක් නිකන් එන්න කියන කුස්සියට ආවට අපිට ඇත්තටම පැහැදිලිව කියන එක අපිට හොඳටම පැහැදිලි. හර්ෂවාට මොකක් හරි අදහසක් දෙන්න තියෙනවද මේ සම්බන්ධව? ඇත්තරම වජිරයියා කියන්නේ එක්ස්පර්ට් කෙනෙක්. හැමදේටමනේ හැමදේටම කුක් එක ගැන කෙසේ එක්ස්පර්ට් කෙනෙක්. හොඳ එක්ස්පර්ට් කෙනෙක්. ඔව් වෙන කුකුත් කරනවා. ඒ සම්බන්ධ අපි වෙන කුක් වර්ගත් කරනවා. ඒ සම්බන්ධ අපි කතා නොකරමු. කතා නොකරමු. හරි ඔන්න ළමයි එහෙනම් අද කුක් විත් වජිර අපි ඊළඟ එපිසෝඩ් එකකින් හම්බෙමු. මේ අද රෑ කෑම මේවා තමයි. කෝ පොඩ්ඩ ලයිට් එළිය දෙන්න ආලෝකය සපයන්න. මොනවාද මචං? බිබික්කම් අනිත් ඒවා මොනවද කියහන්කෝ? මේ ඇවිල්ලා ඇඟිලි. ඇඟිලි. අඟුලිමාලගෙන් ගලව ගත්තේ. අඟුලිමාලෙන් ගලව ගත්ත ඇඟිලි. මේ බිබික්කම්. සන්තෝසයි. අපි දැන් කාලා බලන්න. මම යාළුවෝ වගේ ඇවිල්ලා ඉන්නේ. බලාගන්න තියෙන්නේ. යන්න එන්න. මොකද දිවා? නෑ ගමන්න පරිස්සමෙන් මේ ඊ අපි හරිත කන්න ගිහලා 4x4 තමයි දැම්මනේ. යස් කැප් පාරක දැම්ම. ඔව්. ඒක වීඩියෝ දැම්මත් එහෙම දුක හිතෙනවා කාර් එක ගැන. එහෙනම් වීඩියෝ කරේ නෑ. අපි දැන් ඉතින් ඊ හරිත කන්න ගිහිල්ලා දැන් මේ ගෙදර යන ගමන් ඉන්නේ. බඩ ජාරිය කනවා තෝ එහෙදික් කෑවා මෙහෙදික් කනවා. සෙදකින් සික්. අර පිටරේ පෙන්නේ. අර පිටරේ ඉඳපු කිකිලි පවුවා. පිටරේ දාපු කිකිලි පවු ඉන්න කිකිලි පවු. අද දැන් තෝ දවුටේ කපාන කිකිලි. නබන් පිටරේ මම පිටරේ උදේ පාන්දර වැට්ටුවත් එක්ක අය බලයන් බරියන්න. මම අහිංසක සතුන්ට ජීවිත දාලා දෙන්නේ කි. මත අපිට ඒක තේරුන්නේ නැහැ.